සුබ දවසක් හැමෝටම. අද මං ඔයාලව එක්කන් ආවේ ලංකාවේ ප්‍රධාන මත්ස්‍ය උපකරණ සහ මත්ස්‍ය ආහාර ආනයනකරුවෙක් වන වයිට් ක්‍රේන් ශ්‍රී ලංකා ආයතනය වෙතට. ඉතින් අපි ඒ ආයතන ප්‍රධානියව ගිහිල්ලා හම්බෙලා කතා බහ කරලා බලමු මේ ආයතනය ගැන වැඩිදුර විස්තර. Good morning Gerard අයියේ. Good morning Tarun මල්ලි. කොහොමද? ඉතින් අද අපි ආවේ ඔයගොල්ලන්ගේ මේ ආයතනයේ වයිට් ක්‍රේන් ආයතනය ගැන විසිතුරු මත්ස්‍ය කර්මාන්තයේ යෙදිලා තියෙන අය වෙනුවෙන් මොනවාද ගන්න තියෙන සේවාවන් සහ ඒ කියන්නේ කෑම වර්ග මං දැක්කා තියෙනවා, මේ ඇක්සසරිස් ඒ කියන්නේ වෝටර් පම්ප් ෆිල්ටර්ස් අරන් මේවා තියෙනවා නේද මේ ජෙරාඩ් අයියේ? ඔව්, සියලුම උපාංග අපි ගාව මේ වෙලාවේ ගන්න තියෙනවා. අපි එතකොට දැන් අපේ මේ වීඩියෝස් බලන අයට දැනගන්න අපි කියමු මොනවාද මේ ආයතනයෙන් වෙන්නේ, කොච්චර කාලෙක ඉඳලා මේ ආයතනය කරගෙන යනවද, මොනවාද මේ ආයතනයෙන් ගන්න පුළුවන් සේවාවන් කියලා. හරි. ඔව්. දලිත මල්ලි දැන් අපි හරියට ගත්තොත් අපි අවුරුදු 25ක් විතර මේ කාලයේ ක්ෂේත්‍රයේ ඉන්නවා. ඒ වගේම අපේ සියලුම මත්ස්‍යයින්ට සියලුම කෑම සහ උපාංග අපෙන් ලබා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ මේ කම්පැනි එකෙන් ගෙන්නන ප්‍රොඩක්ට්ස් ගැන මට කෙටි විස්තරයක් මොනවාද ගෙන්නන්නේ, ඒ වෙන මේ ප්‍රොඩක්ට්ස් ඩීටේල්ස් ටික මට චුට්ටක් දුන්නොත් එහෙම. දලිත මල්ලි අපි ජර්මනියෙන් කොපන්ස් කියන බ්‍රෑන්ඩ් එක ඉම්පෝට් කරනවා. ඊට පස්සේ ඒ කම්පැනි එකෙන්ම ඩිස්කස් ග්‍රැනුලේට් කියන බ්‍රෑන්ඩ් එක අපි ඉම්පෝට් කරනවා. ඊට පස්සේ තව තමා ඩීකැප් කියන ආටිමියා එක ගෙන්නනවා. ඊට පස්සේ නැවත රෙඩ් කියන ඉස්ව බිත්තර එක ඉම්පෝට් කරනවා. නැවත අපි කොපන්ස් ලගේ FS කියන විශේෂ කෑම එක ඉම්පෝට් කරනවා. ඒ වගේම තව මෙතන තියෙනවා වියට්නාම් වලින් මයික්‍රෝ ටිල් 180, 300, 450, 600 යන කෑම එක අපි ගෙන්නනවා. වෝටර් පම්ප් ගත්තොත් බ්ලෝවර්ස් ගන්න පුළුවන්. මේ ටික අපිට මේ විදියට ගන්න පුළුවන්. ඒ වගේ ඒ කියන්නේ මෙතනට එන කස්ටමර් කෙනෙක්ට අපිට ප්‍රොඩක්ට් රේන්ජ් එකක් තියෙනවා මේ ගන්න මෙතනින් නේද? ඔව්, සියලුම අයිටම් මේ වෙලාවේ අපෙන් ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ විදියට තමා අපි ආටමි එකක් තියාගන්න ඕනේ. සමහර කට්ටිය අරන් ගිහිල්ලා ඒක එළිය තියෙනවා. ඒක ගොඩාක් සුසු නැහැ ඒක එහෙම තියන්න. මේ වගේ තියෙනවා නම් මේකට එක්ස්පයරි ඩේට් එකක් එන්නේ නැහැ. මේක තනිකර අවුරුදු 5ක් 10ක් වුණත් මේ වගේ ෆ්‍රීසර් දාලා තියාගන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි කියලා මම පරිපූර්ණ කියන්න කැමතියි. ජෙරාඩ් අයියේ අපේ මේ වීඩියෝස් නරඹන අයට ඔයාලගේ ෂොප් එකට ඇවිල්ලා බඩු ගන්නවා නම් කොහොමද මෙතන ලොකේෂන් එක අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාමු. කන්ටැක්ට් ඩීටේල්ස් උයි මෙතන මේ කොහෙද මේ තැන කියලා චුට්ටක් කිව්වොත් ජෙරාඩ් අයියේ. වයිට් ක්‍රේන් ඇක්වා නොම්බර 119 කිල්ලපන මාවත කොළඹ 5. බිංදුවයි හත්සිය හැත්තෑ හතයි තිස්පහයි බිංදු දෙකයි හැටපහ. ජෙරාඩ් අයියේ, අපේ දැන් අයියලා කම්පැනි එකෙන් හෝල්සේල් ගන්න කස්ටමර්ස්ලාට ඩෙලිවරි එක කොහොමද? ඒ කියන්නේ ඒ ඩෙලිවරි එක ගැන පොඩි විස්තරයක් කිව්වොත් එහෙම ඩෙලිවරි පහසුකම ලබා දෙනවද කොහොමද? දනිදු මල්ලි, අපෙන් බඩු ගන්න සියලුම කස්ටමර්ස්ලාට හෝල්සේල් ඩෙලිවරි ෆ්‍රී කරලා දෙන්න පුළුවන්. එහෙනම් ජෙරාඩ් අයියේ, ඔයාගේ මේ වටිනා කාලය අපි වෙනුවෙන් වෙන් කරාට බොහොම ස්තුතියි. අපි මේ වගේ තව වීඩියෝ එකකින් මේ වගේ, අපි ඔයගොල්ලන්ගේ මේ ෂොප් එකේ තව අපි ප්‍රොඩක්ට්ස් ගැන අපි රිවිව්ස් වගයක් ඉස්සරහට එන්න තියෙනවා. අපි ඒ වීඩියෝස් වලින් හම්බෙමු. එහෙනම් සුබ දවසක් ජෙරාඩ් අයියේ. දනිදු මල්ලිටත් එසේම වේවා..